හිටියා. යද්දි තනි වෙලා. මහින්දට බයිනවා, හයිවේ එකේ යනවා, ගෝඨාභයට බයිනවා, 5000 ගන්නවා. අනේ අපිට බයිනවා, අපිත් එක්කම ඉන්නවා, කොකනවා, කයින්නවා, පාන් කනවා, බීඩි බොනවා. ආ yeah. Go corona. Lit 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 Go corona. Yeah. Corona go. රාමේ. ආ විසිල් විතරයි බල්ටි නෑනේ කට්ට වගේ වලං. අතේ ගහන පරවින්වත් අපි හිටිය බලං. රැපට සද්දෙ දැම්මොත් යන්න වෙන්නේ ලේ හලං. අපි ගහද්දි කන්දු පිටින් උඹලා ගැහුවේ කලං. අහස කළු කරන හැම වෙලේම නෑ වැස්සේ. සමපෝෂ ලෝකලේට විකේ අපි අස්සේ. බම්බ ගාලා හුරුයි බ්‍රෝ නෑනේ අපි කැස්සේ. ඉපදුනත් වැඩක් නැතෝ ඇවිද්දේ මට පස්සේ. බර ගාගෙන හෙව්වත් හාවා හොයන්නේ ඇයි හඳේ නැති. සල්ලි තියෙනකන් හාවා උඹයි පස්සේ තොටත් හදි. පෙති ගහගෙන කසන්නේ මුන් දැලඹු වගේ රටේ නැති. කොහේ ගියත් ඇම්බරෙන්නේ නෑ ඒකයි හුඩ් එකේ හැටි. උඹලා හොරෙන් රැස් වෙනවා පල්ලි යද්දි මස් කනවා. ගහට ගහක් එකට තියලා මොරටුවේදි මං අස්සනවා. එතකොට මගේ වස් යනවා ගොඩක් එවුන් ගස් යනවා. රට පටලලා අහු වුණොත් ගල බන්දලා බස්සනවා. රට වටේම කාටත් වැඩිය අපි ගන්නෙ ෆන්නේ. මාළු රස්සාව හින්දා තමයි අතට හුරු මන්නේ. 9mm කියන්නේ අත ගාන ගන්නෙ. වද දුන්නොත් තමයි වැඩිය මරලා හංගන්නේ. මේ රැප් පහදි කැරකේ නම් 214 වරක් අපි රැප් දෙන්නම් කහිනවා හුත්තෝ රටටම බරක්. පෙති ගහලා ලෙලි ගහලා කැරියෝ දාගෙන උරේක මිගමුව හලාවත මාගම්පුරේට උන වැරදි වලට දෙන්නේ මූණ වෙන්න අට කයිවාරු වැඩි උන්ගේ තලනවා කට. වඳුරු සිරිත අත ගෑමන කපනවා අත. බලු වැඩ කැරි වැඩ දිරවන්නේ මට. ඉන්න දීපන් පාඩුවේ මේ හදන්න එපා ගැලපෙන්න. ගෝත පැටව් කැරියෝ උඹලව බෑ නලවන්න නවතින්න පුළුවන් මේ සෙල්ලමේ බෑ පැලවෙන්න. අධි ආරක්ෂිත කලාපයක් කරුණාවෙන් සලකන්න. Yeah. ඉවර නෑ, ඉවර නෑ, ඉවර නෑ. තව තියෙනවා, තව තියෙනවා, තව තියෙනවා. තව තියෙනවා. අනිත් පැත්ත දාන්න, අනිත් පැත්ත දාන්න, අනිත් Lil පැත්ත රෝමේ. දාන්න. තැටිය ඉවරයි, අනිත් පැත්ත දාන්න. මේ රැප් ලිව්වේ කල්පනාවෙන් ඇඟිලි ගැන ගැන අන්තර්ගතේ බල බල්ලා කියලා තියෙන්නේ අපි ගැන. අපි ලිව්වේ ජීවිතේ උපරිම මැනගෙන පලයලා ගමන තොපි අනාගතේ දැනගෙන. රවයි මූණ රවයි අත ගාලා වහ කවයි සුදු වටේ ගියොත් ඉතුරු වෙන්නේ දුකයි පුක තමයි කාපන් පානුයි ලුකයි උඹලා දන්නේ තාම ටිකයි ගහපන් බ්‍රැකට් ස්පින් බේබි වඩන් ලෙස්බින් බඩිය බරයි නම් හොද්ද පුරයි රෑ අඩිය තිබ්බොතින් බල්ල පුරයි මේ මල්ල බරයි රැප් කන්ද ළඟයි මුන් සල්ලි වලට දැන් බල්ල බරයි හක්කට තියපන් තරක්කේ එක කොලයක් පැන්නොත් කරත්තේ මේ ළමයාට පෙන්නලා අනන්තේ අපි බයිද්දි බොලාට කලන්තේ ඒකයි මගුල් ගෙවල් වගේ ඇවිල්ලා අපේ උන්ට හිර ගෙවල් පෙරිය මුල්ල හන්දියේ වෙඩි තියලා ගියේ මහ දවල් කෙටි කතා උඹේ මම ලිව්වේ මචං නවල් පෙති කපලා ගිය දාට පාරේ ගහපන් හබල් මම නං කිඹුලා උඹ තමයි මල්ලි දණ්ඩියා පුංචි කලේක උඹ පකේ චණ්ඩියා සමාජේ දරුණුයි තේරුම් ගනින් මල්ලියා අහක යන ජංගි දං වෙන්න එපා නංගියා. පාසල් කාලේ සරම කඩු හරම කුණු හරප කඩන් සරම කරපු තරම දේව වරම හතුර පරම ගෙව්ව කර්ම තමයි මරුම තරුණ කෙල්ලෝ කෑවා පලම. දෙන්නේ හුත්තෝ හෙල්ලෙන්න සෙල්ලමේ මං බරම. මාස්ටර් ප්ලෑන් සුදු වෑන් පෙති පං එක ජෑම් හැංගිලා සුපර්මෑන් නෙද්දි කල්ලි කඩන් වෑන්. Gangster rap USA SL rap ගේ අස්සේ. ට්‍රැප් කිය කිය හුකණ්ඩ හදනවා ගෝන් කැරියෙක් ඒ අස්සේ. රැප් පුලේ තියලා ලෙල්ලි ගහන්නේ මමනේ. යක්ෂ භූත දමනේ බඩ හෙල්ලෙදි යන්නේ වමනේ. හුඩ් එක තදනේ හුත්තෝ මීගමුව ගමනේ. ඉන්ජරියක් ආවොත් කියපන් අපෙන් තමයි සරනේ. යන්නේ බස් එකේ සතයක් නෑ අත් දෙකේ. අත හෝදලා හොද්ද කාලා රීලා යන්නේ බත් එකේ. බඳිනවා ගස් දෙකේ පොට ගිහිලාද ඇස් දෙකේ. අම්මෝට තියලා පාර දිගේ කපනවා තෝගේ අස්ටකේ..